බෙල්ලේ දා ගන්නවා වැල. එන්නේ නැතුව බෙල්ලේ රතු පාට වෙන හැරෙන්නේ නෑ. හුරක්කන් නෙවෙයි ඕක. ඔයාගේ තාත්තා ගැහුව ගැහිල්ලෙන් තමයි ඔයා තාම අද ගෙවල් අරගෙන. තාත්තා ගැහුව ගැහිල්ල ජපානේ ජපාන් නැව් ටික එනකොට සැසිමි භාණ්ඩ කියලා තාත්තා නඩුව කරේ මම. මහින්ද දිසේකර මහත්තයා නඩුව කරේ මම. හරිද? නඩුව කරේ මම. නැව් හතක් භාණ්ඩ කියලා පගා ගත්තේ ඔබතුමාගේ තාත්තා. ඒ තාත්තගේ සල්ලෙන් තමයි ඔබතුමාට මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා තියෙන්නේ. ඒ හින්දා ඒ මුදල් වියදම් කරලා. ඒ හින්දා මල්ලි නිකන් බොරු මඩ ගහන්න එන්න එපා. මඩ ගහන්න බැරි මිනිස්සුන්ට. හරිද? සුට්ටු දෙකේ වැඩ කරලා තාත්තලාගේ සල්ලි වලින් පාර්ලිමේන්තුව ඇවිල්ලා මේ වගේ අවදානම් කතා කියන්න එපා. උත්තර දෙන්න වෙලා නෑ, නැත්තම් එක එකාට දෙනවා. මේ කතාව කරන්න ඉන්න වෙලාවක් නෑ එක එකාට දෙන්න. ඉන්නේ ඔක්කොම පට්ට සෙට් එක හොරු. ඒ හින්දා එක එකාට වෙන වෙනම දෙන්න පුළුවන්. මහින්ද අයියා දැන් කෑ ගහන්න එපා. ඔයාම යාළුවා හරිද? අනිත් කටට කියන්නේ එන්න ඕන කෝල් එකක් එන්න පුළුවන් නම් ගන්න ගන්න අධිකරණ තුනක් දානවා. දේසි ආච්චිගේ දේසි ආච්චිට දේසි ආච්චිට ඉන්න දෙන්නේ නෑ. ලැජ්ජ නැති තුට්ටු දෙකේ උන්. දේසි ආච්චිට ඉන්න දෙන්නේ නෑ. දේසි ආච්චිට මැණික් මල්ලට දුන්නා. මැණික් මල්ලට දුන්නා. බැසිය දුන්නා ඉතුරු ටිකට. කොට දුන්නා හස් යාත්‍රාවලට. පුතු ටික දුන්නා ඉතුරු ටිකට. ඒ හින්දා නෝන්ඩි නැතුව ඉඳ ගන්න වයසේ පට්ට හොරු වෙලා නිකන් කතා කරන්නේ නැතුව බෙල්ලේ දාගන්න වැල දාගන්න ඔය රතු පාට මේක. බෙල්ලේ දාගන්න වැල එන්නේ නැතුව බෙල්ලේ රතු පාට වෙන හැරෙන්නේ නෑ. හුරක්කන් නෙවෙයි ඕක. ඕක බෙල්ලේ වැල දාගන්න කෙනාම බාලේ දාගන්නවා බෙල්ලේ වැල. ලැජ්ජාව කරපු හොරකමට. ඒ හින්දා තාත්තා තාත්තට ගැව්වා පුතු ටිකක් ගැව්වා. ලැජ්ජ නැතුව තාත්තා කියලා මෙතන ඉඳලා ලැජ්ජ නැතුව කතා කරන්න. නීති විද්‍යාලේ AC ඒක ඇතුලේ නීති විද්‍යාලේ එක්සෑම් ටික පුළුවන් නම් කියන්න. පුළුවන් නම් මට ඔබ මල්ලි කියන්න පුළුවන් නම් සිවිල් නඩු විධාන සංග්‍රහයේ පළවෙනි වාක්‍ය දෙක කියන්න.